දවසක් මගේ අද දෙවෙනි වීඩියෝ එක average function එක කොහොමද ලියන්නේ කියන එක. ඒතර average functions වර්ග හතරක් අපිට ප්‍රධාන වශයෙන් හම්බ වෙනවා. එකක් තමයි average කියන එක. මෙතන තියෙන. අනික තමයි average A කියලා එකක් තියෙනවා. අනිත් එක තමයි average if කියලා තියෙනවා. අනික average if s කියලා තියෙනවා. ඒතර මේ සාමාන්‍යයෙන් මම මෙතන worksheet එකක් දාලා තියෙනවා. මේකේ average එක අපි ශිෂ්‍යයෝ කීප දෙනෙක් ඉන්නවා. ඒගොල්ලන්ගේ පන්තිය තියෙනවා, grade එක තියෙනවා, grade 12A, 12B, not 12C. නොයි grades තුනක ළමයි mix කරලා exams ලියලා තියෙනවා Word එකටයි, Excel එකටයි, Access එකටයි, PowerPoint එකටයි. දැන් මට මෙතනට average එක අවශ්‍ය වුණොත් එහෙම. ඒ කියන්නේ average කියලා කියන්නේ ඒතර එක් ගත්ත විෂයන් වල ලකුණු වල එකතු විෂයන් ගානෙන් බෙදන්න ඕනේ. මෙතන හතරක් තියෙනවනේ. ඒතර මම මෙතන ලියන එක ක්‍රමයක් average හරි average එකයි බලමු මේ සමීකරණයක් පාවිච්චි කරලා ලියන්නේ කොහොමද කියන එක. ඒක අපි දන්නවා සමාන කිරීම දාලා brackets දාලා මතක ඇතුව. එතකොට අපි මේ marks ගත්තා ධන plus මේ marks ගත්තා plus මේ marks ගත්තා plus මේක ගත්තා brackets වැහුවා අපි බෙදනවා හතරෙන්. ඔකනේ සාමාන්‍ය average කියලා කියන්නේ. ඊට පස්සේ මට පුළුවන් මෙන්න මෙතනින් අරගෙන මේක drag කරන්න. ඔන්න අපි සාමාන්‍ය average එක ගත්තා. හරි. right. මේක එක ක්‍රමයක්. average එක හොයන්න අපි ලියුවා සමීකරණයක්. ඒතකොට අපි ප්‍රශ්න මේ function එක ගත්තොත් එහෙම මම ආපහු මේකෙම function එක ගන්නම්. අපි මේකෙම copy එකක් දාගන්නම්. මේකම copy එකක් දාගෙන අපි බලමු function එක ලියන්නේ කොහොමද කියන එක. සමානයි average මම brackets දැම්මා. දාලා මම මෙන්න මේ ටික highlight කරනවා. මේකේ තියෙන විශේෂත්වය තමයි අපි මේක highlight කරපුවාම අපි සාමාන්‍ය function එක ලියුවොත් සමානයි average අපි brackets ඇරියා. ඊට පස්සේ අපි මෙන්න මේ ටික අපි highlight කරනවා. මෙතන විශේෂත්වය තමයි අපි වරහන වහලා බෙදන්නේ නැහැ හතරෙන් කියන එක. function එක අපි දන්නවා බෙදන්නේ නැහැ. equation එක තමයි හතරෙන් බෙදන්නේ. function එක අපි ඒක function එක තුල inbuilt හතරෙන් බෙදලා ගන්නවා ඒක computer එකෙන්ම. දැන් අපිට බලන්න same result එක ආවේ. දැන් මම මෙහෙම drag කළොත් අපි මේ විදිහට එනවා නේ. එතකොට අපිට උත්තර දෙකම එකයි. ඒ කියන්නේ එකක් තමයි අපි මෙතන මේ සමීකරණය දීලා ගන්න එක. අනික තමයි function එක ලියලා ගන්න එක. හැබැයි අපි හිතමු මෙන්න මෙතන ශිෂ්‍යයෙක් absent වුණා කියලා. අපි බලමු මෙන්න මේ ශිෂ්‍යයා පළවෙනි දෙවෙනි ශිෂ්‍යයා absent වෙනවා word එකට. ඒතර අපි සාමාන්‍යයෙන් absent වුණාම AB කියලා දානවනේ. හරි absent කියලා AB කියලා දාලා enter කරොත් බලන්න මෙන්න මෙතන equation එක ලියුපු එක වැරදි විදිහට value එක. ඒක යා value එකක් ගන්නෙ නෑ වැරද්දක් විදිහට පෙන්නනවා. මොකද හේතුව ඉලක්කම් අස්සට text එකක් ආවොත් equation එකේ error function එකක් විදිහට වැඩ කරන්නේ. ඒතකොට error එකක් විදිහට මෙතන error equation එකක් විදිහට පෙන්නන්නේ. ඒතකොට result එක අපිට ගන්න බෑ. හරිද? හැබැයි මෙතන උත්තරේ වෙනස් වුණා. function එකේ තියෙන උත්තරේ තමයි දැන් මෙයා ගන්නෙ මෙන්න මේ විදිහට සමානයි. අපි එතකොට මේක තුනෙන් බෙදා ගන්නවා යා. මොකද අර ටෙක්ස්ට් එක අයින් කරලා දැන් උදාහරණයක් ගත්තා මම ගත්තොත් මෙතන මෙතන බෙදීම තුන විදියට ගණන් ගන්න. හරි. තුන විදියට. ඒකත් වැරදි. සාමාන්‍ය ශිෂ්‍යෙක් absent වුණොත් මොකක් හරි විෂයකට absent වුණොත් ඒත් එයාගේ average එක ගන්න හතරෙන් බෙදලා. මොකද එයා විෂයන් හතරකට වාඩි වෙන්න ඕනේ හැබැයි එකක් absent. එහෙම කියලා තුනෙන් බෙදන්නේ නැහැ. ඒතර යා තුනකට ආවා කියලා තුනෙන් බෙදන්නේ. එයාගේ බෙදන්නේ හතරෙන්. මොකද absent වුණොත් average එක අඩු වෙන්න ඕනේ. තවත්. හරි. දැන් මෙයා මේ විෂයට absent වුණොත් එහෙම එතකොට අර average එක වැඩි වෙන්න බෑ. හැබැයි මේකටත් absent වුණොත් හරි. ඒතර එයා average එක 87ක් කියලා නේ. එක විෂයකට આવත් නේ average එක වැඩි කරගන්න පුළුවන්. එහෙම වෙන්නේ නැහැ. ඒතර මේ 87ත් හතරෙන් බෙදලා යන්න ඕනේ. අන්න ඒකින්ද හදිස්සිය අපි text අස්සට මොනාරි mark sheet එකක අස්සට text එකක් දාගත්තොත් ඒතර average වගේ ගන්න තැන්වලදී වරදිනවා. function එක use කරොත් equation එක නම් කොහොමද ලියන්න බෑ error එකක් එනවා. ඒතර function එක වරදිනවා. මෙන්න මේ හේතුව නිසා මේකට දාලා තියෙනවා average A කියලා function එකක්. හරි මේකට අපි use කරන්නේ සමානයි
average A කියලා දානවා. A අකුරකුත් දානවා. දාලා අපි මෙහෙම highlight කළොත් අපිට උත්තර හරියටම එනවා. ඒකත් බෙදන්නේ නැහැ අර පළවෙනි උත්තරේට absent නැහැ නේ. එතකොට දැන් මම මෙතන ගත්තොත් එහෙම අර දැන් මම මෙතන absent දාපු හින්දා average එක 21.75 වුණා. මොකද මේ 87ත් බෙදුවා. අපි මම මෙතන බෙදලා බැලුවොත් 87ත් බෙදනවා 4න්. හරි එක විශේෂයකට ආවා කියලා එයාට average එක 87 දෙන්නේ නැහැ. එකෙන් බෙදන්නේ නැහැ. ඒකත් බෙදනවා 4න්. එහෙනම් අපිට නිවැරදි average function එක තමයි average A කියලා පාවිච්චි කරන්න වෙනවා. අපි හදිසියකදීවත් මැදට data ඇතෑරලා යනවා නම් අපි මේක අපි දාන්න ඕනේ. නැත්නම් අපි මොන හරි comment එකක් දානවා නම් data set absent හරි වෙන මොකක් හරි අපි hyphen එක දාන්න පුළුවන්. ආවේ නැත්නම් අපි hyphen එකක් දානවානේ. minus mark එකක් දානවා. ඒත් අපිට එයා ගන්න එහෙම නැත්නම් absent දානවා. ඒත් අපිට උත්තර හරියට එන්න ඕනේ. ඒ වගේ තැනකදී අපි නම් පාවිච්චි කරන්නේ average A කියන එක. ඒක හොඳට මතක තියාගන්න. ගොඩක් කට්ටිය මේක average දාලා උත්තර වැරදි උත්තර ගන්නවා. උත්තරයක් එනවා. හැබැයි උත්තරේ වැරදි. නියම average එක නෙමෙයි එන්නේ. ඉලක්කම් සම්පූර්ණයෙන් තියෙන average එක එනවා. හදිසියකදීවත් අපි කෙනෙක්ගේ absent එකක් දැම්මොත් එහෙම දැන් මම මෙතනට මෙයා අපි තුම absent වුණා කියලා මම ඒතර AB එකක් දානවනේ. AB එකක් දැම්මොත් එයාගේ 45 වෙන්න බෑ. බලන්න මෙතන වැරදි average එක. average එක වැඩි වුණා. හරි. එතකොට මෙතනදී යාට වෙන්න ඕනේ මෙතන absent එකක් දැම්මොත් මෙතන අනිවාර්යෙන් 28.25ක් වෙන්න ඕනේ. මේක නැත්තම් 3ෙන් බෙදෙන්නේ. හරි. 4ෙන් බෙදෙන එක මේක 3ෙන් බෙදලා තියෙන්නේ. මෙතන මේක 3ෙන් බෙදලා කම්පියුටර් එකෙන් ඉන්නේ. හින්දා වැරදි. ඔයගොල්ලෝ චෙක් කරගන්න. එහෙනම් අපි නිවැරදි මේ වගේ absent එකක් මාක් කරනවා නම් අනිවාර්යෙන්ම average A කියලා වැටෙන්න ඕනේ. හරි. right. ඊළඟට අපි sum if command එක කලින් මම වීඩියෝ එකෙන් කතා කළා. ඒ වගේ අපිට මේ criteria එකක් දෙනවා. අවශ්‍යතාවයක් දීලා අපි average එක හොයනවා නම් අපිට පාවිච්චි කරනවා අපි මොකද්ද average if කියන command එක. දැන් මට ඕන words 12 A ශ්‍රේණියේ කට්ටියගේ word marks අපිට අවශ්‍ය නම් word වල average එක word ලකුණු ගත්ත එකේ average එක අවශ්‍ය නම් 12 A පන්තිය විතරක් අපි එහෙනම් දානවා මෙතනට average if කියන command එක. average if එකක් දාලා මම ඉස්සෙල්ලාම පාවිච්චි කරනවා range එක මොකද්ද criteria range එක. මෙන්න මේක criteria ගන්න range එක හරියට කළා. ඊට පස්සේ අපි double quotation අස්සේ දෙනවා සමාන කිරීමක් දාලා අපේ criteria එක 12A කියන එක. ඊට පස්සේ අපි word වල average එනවට ඕනේ. එහෙනම් මම මේ ටික highlight කරනවා. highlight කරලා වරහනවා වල enter කරපුවාම අපිට උත්තරේ එනවා 57යි කියලා. බලමු මේ උත්තරේ වෙන manually කරලා අපිට උත්තර මෙතන 12A තියෙනවා ධන මෙතන 12A තියෙනවා ධන මෙතන 12A තියෙනවා ධන මෙතන 12A එතන අපිට හතරක් තියෙනවා. ඒ කියන්නේ මේ ටික එකතුව බෙදීම 4 තමයි උත්තරය ඇවිල්ලා තියෙන්නේ. හරියටම අපිට එනවනේ. ඒතර මේක 4ෙන් බෙදලා තියෙනවා. මොකද අපි ගත්තේ 4 දිනකේ 12A පන්ති ඉන්නේ 4 දිනයි විවාහය ලියලා තියෙන්නේ 12A පන්ති වර්ඩ් වලට. එහෙනම් 4ෙන් බෙදන්න ඕනේ. අපිට එම හොය බෙදන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපි පාවිච්චි කරන්න බං average if කියන එක. ඉස්සලාම් criteria range එක highlight කරනවා, කම එකක් දානවා. criteria එක දෙනවා, ඊට පස්සේ total එක දෙනවා. මේකෙම තව එකක් තියෙනවා අපිට average මේ criteria කීපයක් ගන්න ඕන නම්. දැන් අපි හිතමු මට අවශ්‍යයි 12A පන්තියේ PowerPoint නැත්නම් access ලකුණු 50ට වැඩිය ගත්ත කට්ටියගේ average එක. ඒ වගේ දෙයක් අපිට හොයන්න criteria දෙකක්. එතකොට අපි පාවිච්චි කරනවා අපි sum if එක මම කිව්වා එක criteria එකක් ගන්නවා නම් average if නැත්නම් sum if පාවිච්චි කරන්න පුළුවන්. අපි criteria කීපයක් පාවිච්චි කරනවා නම් if s එකක් දානවා. හරි ifs ගොඩක් කියන s අකුරක් දානවා නේ. එතකොට අපි පාවිච්චි කරනවා මෙතන average if s කියලා පාවිච්චි කරනවා. එතකොට අපි ඉස්සල්ලාම දෙනවා average ගන්න range එක. අන්න මෙතන හොඳට මතක ඇතුව දාන්න ඕනේ. criteria range එක නෙමෙයි දෙන්නේ එකතුව ගන්න එක ඉස්සල්ලා දෙන්න ඕනේ. මේ ටිකනේ. එකතුව ගන්න එක අර දැන් අපි average if එකේ අපි ඉස්සල්ලා දෙන්නේ criteria ගන්න range එක. මේක දෙන්නේ එකතුව ගන්න range එක. මගේ අවශ්‍යතාවය තියෙන්නේ access marks 50ට වැඩිය ගත්ත 12A පන්තියේ කට්ටියගේ average එක. හරි. කම එකක් දෙනවා. ඊට පස්සේ මම පළවෙනි criteria එක මම මේක highlight කරනවා. ඊට පස්සේ A criteria එක දෙනවා සමානයි 12A. ඔන්න පළවෙනි criteria එක හරි. ඊට පස්සේ දෙවෙනි criteria එක ගන්නේ මම access වලින්මයි. ඒතර ඒ ටික highlight කළා. ඊට පස්සේ මම criteria එක දෙනවා සමානයි double quotation සමානයි විශාලයි සමානයි 50. 50ට වැඩි ගත්ත access ගත්ත කට්ටියගේ average එක. ඔක්කොගෙම නෙමෙයි. හරි. criteria දෙකක් විතර දෙනවා. මේක ගහුවාම අපිට 77.7යි. මේක manually කරලා බලමු.
සමානයි වරහණක් දැම්මා. දැන් 12A මෙයාගේ 56 ගත්තා. ධන. එතකොට 12A මෙයාගේ 87යි. එයත් ගත්තා. ධන. මෙයා ගන්නෙ නෑ 12A මෙයා 90යි අපි එයත් ගත්තා. ධන. ඊට පස්සේ මෙයත් ගත්තා 78යි. ධන. හරි. දැන් අපි ගත්තා ඒතර 1යි 2යි 3යි 4යි බෙදීම 4. හරි. අපිට same result එක එනවා. හරි. දැන් අපි හිතමු මෙයා access 12 පන්තියේ මෙයා ලකුණු 45යි ගත්තේ කියලා 40යි ගත්තේ කියලා. එතකොට එයාගේ ඒක අයිති වෙන්නේ නැහැ. අර ඒතර 85ක් කියලා ආවා. දැන් ඒතර මෙතනදී ඒතර එයා අහු වෙන්නේ නැහැ. ඒතර අපි එයා වයින් කරන්න ඕනේ. මොකද මෙයාගේ අපි පළවෙනි කෙනා වයින් කරලා අපි ඒතර මේක බෙදෙන්න ඕනේ 3ෙන්. 12 පන්ති වුණාට අපි ගණන් ගන්නෑ. අර same result එක එන්නේ නේ. 3ෙන්. මොකද අපි මේ මං කිව්වේ 12A පන්තියේ access වලට ලකුණු 50ට වැඩි ගත්ත කට්ටියගේ average එක. එතකොට 50ට වැඩි ගත්ත ඉන්නේ 3 දෙනයි. මෙයයි 3 දෙනයි ඉන්නේ. එතකොට එහෙනම් අපි මේ තුන එකතු කරන්න ඕනේ 3ෙන් බෙදන්න ඕනේ. අපි 40 ගන්නෑ. මොකද criterion දෙකක්. හරි. ඒතර අපි එක ගත්තේ මේ විදිහට. මේ තියෙන මේක මතක ඇතු ඉස්සෙල්ලාම total ගන්න range එක දෙන්න. average ගන්න data ටික දුන්නා. ඊට පස්සේ පළවෙනි ක්‍රයිටීරියා එකේ data එක දුන්නා. ඒ ක්‍රයිටීරියා එක ලිව්වා. දෙවෙනි ක්‍රයිටීරියා එක අපි අර කොලම් එකෙම ගත්තේ ඉඳලා ඒක ගත්තා. ඒක ලිව්වා. අන්න අපිට මේ විදිහට අපිට පුළුවන් average if s කියන එක පාවිච්චි කරන්න. මම හිතන්නේ පැහැදිලි වෙන්න ඇති. අපි ඒතර අද අලුත් තව functions 4ක් ඉගෙන ගත්තා. කලින් වීඩියෝ එකේ sum එක ගැන මේක average එක ගැන. right. මේකත් බලන්න ඕලංගේ practicals වලට මේකත් යොදා ගන්න. right. ස්තුතියි සුබ දවසක්.